हेलो एवरीवन कोहोमद ओयालट इतिंग उन्ना अद दवसेदी अलुत वीडियो एकक् अरगेन ओगलन्व हम्ब वेन्न ऐविल्ला इन्नवा अद दवसेदी मम कथा करन्नट बलापोरोत्तु वेला इन्ने दि ऑर्डिनरी नायसिनमाइड एक संबंधेन पोदुवे गत्ताम नायसिनमाइड कियन्ने मोकक्द नायसिनमाइड एकेन लबेन प्रयोजन मोकक्द ए वगेम तमाई नायसिनमाइड एके मिस्टेक्स गेन नायसिनमाइड हा संबंधव अपि करन वेरदी हेम देयक्म मम मगे चैनल एक हरहा कथा करला तियेनवा ओगलन् एक्क इतिन अद ए हेम देयक्म आयमत् मेतनदी मम रिपीट करन्ने नैहे अद नायसिनमाइड दि ऑर्डिनरी नायसिनमाइड एक गैन मिन्न मे प्रोडक्ट एक गैन वितरई मम अद कथा करन्नट बलापोरोत्तु वेन्ने इतिन ओगलनुत् मेक मे प्रोडक्ट एक मिलदी गन्न हितागेन इन्नवा नम इतिन दिगटम वीडियो एक बलन्न एवगेम तमाइ पाविच्च करने के नेक नाम दि ऑर्डिनरी नायसिनमाइड ओगुलंटत मेक बलन्न पुलुवन् एतकोट ओगुलंट यम ताक दुरट ओगुलंट दनुवक् लबा गन्न पुलुवन् वेयि कियला मम हितनवा इतिन अद वीडियो एके दि ऑर्डिनरी नायसिनमाइड गैन कथा करनवा ईट पस्से वीडियो एकक मम अरन् एनवा द इंकिलिस नायसिनमाइड एक गैन ईट पस्से दि ऑर्डिनरी नायसिनमाइड सह द इंकिलिस नायसिनमाइड मे देकेम अतर तियेन डिफरेंस एक मोकक्द कियला मम कथा करना एक वेनम वीडियो एक उगला नायसिनमाइड पाविच्ची करना हो पाविच्ची करान्न हितागिने इन्ने किनेक नाम मैत्रों मे सीरीज एक उगलांट एक यानी मे कोटास तुनम उगलांट वेदगत वे हरि एहेनम अद वीडियो एक अपि पटन गमु द ऑर्डिनरी नायसिनमाइड किला कियान्ने अत्रम द ऑर्डिनरी ब्रांड के उगलांगे बेस्ट सेलिंग प्रोडक्ट एकक् किला किव्वत मम निवरदि एक यानी उगलांगे प्रोडक्ट्स अतुरिन उगलांगे मे අතුරින් මෙන්න මේ ප්‍රොඩක්ට් එක තමයි ඔයගලගේ හුඟක්ම විකිනෙන ප්‍රොඩක්ට් එකක් වෙන්නේ. ඒ කියන්නේ ඉච්චරටම මිනිස්සු මිලදී ගන්නවා නැවත නැවත මිලදී ගන්නවා සහ හරිම පොපියුලර් ප්‍රොඩක්ට් එකක් ඒගලගේ. ඒ වගේම තමයි ది ඕඩිනරි එක තමයි මෙන්න මේ සිංගල් ඉන්ග්‍රීඩියන්ට් වේව් එක ඉන්ට්‍රොඩියුස් කරලා දුන්නේ. ඒ කියන්නේ ඇක්ටිව් එක සිංගල් ඇක්ටිව් එකක් දාලා ඒ කියන්නේ හයි ඇක්ටිව් එකක් දාල මිනිමෙයගේ ප්‍රොඩක්ට් හදලා මාකට් එකට ඒගොල්ලන් දීලා ඒගොල්ලන් තමයි මෙන්න මේ විදිහේ ට්‍රෙන්ඩ් එකක් පොපියුලර් කරේ. ඉතින් ඒකේ ක්‍රෙඩිට් එකක් තියන්නේ ది ඕඩිනරි එකට. මේකේ ඉන්ග්‍රීඩියන්ට් එක ගත්තහම මේකේ තියෙනවා නයිසිනමයිඩ් 10% සහ zinc 1%. ඉතින් නයිසිනමයිඩ් 10% කියලා කියන්නේ ඇත්තටම හරිම हाई कंसंट्रेशन का किला अत्रम मेके पर्संटेज का हरीम हाई इतकोट सामान्य नायसिनमाइड सीर पहाक वगे तिबुनाम हुंदटम प्रमाणवत एके हरी विद्यट वेडकरान्न सह अपिट अपि डिजायर रिजल्ट का लबा गान्न इतिन अपि बलापुरुत्तुवेन प्रतिफले लबा गान्न सीर पहाक वगे तिबुना तीन के प्रमाणवत उनाट मेके तीन सामान्य सीर दहायक वगे एक हाई कंसंट्रेशन का हाई पर्संटेज का किल किया पुलाम एवं तो मैं मेके जिंक एकतू ना हम मेके अतरम थवत स्ट्रांग फॉर्म्यूला का खटीट अपने हंदुन वन्न पुलवा अत्रम दि ऑर्डिनरी एक नायसिनमाइड 10% इगलांगे सीरम के इंट्रोड्यूस करपु हिंदा तमाई अनित ब्रांड एक यानी इंकिलिस्ट वगे सह तवत ब्रांड्स तीन इगला हेमोम वगे सीर दहायक इंट्रोड्यूस कराने सीर दहायक तीन नायसिनमाइड प्रोडक्ट्स मार्केट एक रिलीज कराने पटांग गत्ता ඉතින් ඇත්තටම ది ඕඩිනරි බ්‍රෑන්ඩ් එක ටිකක් අඩු පර්සන්ටේජ් එකකින් දාලා තිබුණා නම් ඒ කියන්නේ 5% වගේ අන්තර්ගත කරලා හදලා තිබුණා නම් මම හිතන්නේ මේ මාකට් එකේ අපි ස්කින් කෙයා වර්ල්ඩ් එකේ මේ ස්කින් කෙයා මාකට් එකේ හුඟක් මෙච්චර අධික පර්සන්ටේජ් එකකින් තියෙන නයිසිනමයිඩ් අපිට පොඩ්ඩක් දකින්නට නොලැබෙන්න තිබුණා ඉතින් හයි පර්සන්ටේජ් හැමෝම ගන්නවා පාවිච්චි කරනවා සමහරක් අයට රියැක්ට් කරනවා ඉතින් මේකේ තවත් එක අවාසියක් හැටියට මම සඳහන් කරනවා දැන් මේකේ නයිසිනමයිඩ් සහ zinc අඩංග වෙනවනේ හැබැයි මේකේ ඒගොල්ලෝ මේ අනිකුත් ඉන්ග්‍රීඩියන්ට් කියන්නේ ස්කේල් ස්කින් එක සූත් කරන කාම් කරන ඉන්ග්‍රීඩියන්ට් අඩංගු කරලා නැහැ ඒ හින්දා තමයි මේක ටිකක් දනන වගේ
ප්‍රඩක්ට් එකක් වෙන්නේ. ඒ කියන්නේ සමහරක් අයට මේක හරියන්නේ නැහැ. ඒගොල්ලන් පාවිච්චි කරාම ඒගොල්ලන්ට ස්කින් එකේ බ්‍රේක් අවුට්ස් එනවා. සමහරක් අයට නිකන් දන්නවා වගේ. ඉතින් ඒක හැමෝටම මේ ප්‍රඩක්ට් එක හැමෝටම හරියන්නේ නැහැ මේකේ තියෙන හයි පර්සන්ටේජ් එක නිසා. සහ මේකේ අනිකුත් සූදින් ඉන්ග්‍රීඩියන්ට් ඒගොල්ලන් දාලා සූදින් එහෙම නැත්නම් කාමින් ඉන්ග්‍රීඩියන්ට්ස් මේකට ඒ කියන්නේ පැන්තනෝල් වගේ ඉන්ග්‍රීඩියන්ට් මේකලන් මේකට එකතු කරලා නැහැ. සමහරක් විට වෙන මොනා හරි ඒගොල්ලන් මේකට ස්කින් එකට තව ටිකක් සූට් වෙන ඉන්ග්‍රීඩියන්ට් එකතු කරලා තිබුණා නම් මම හිතන්නේ තවත් කට්ටිය වැඩිපුර මේක පාවිච්චි කරන්න පෙළඹිලා තියෙන්න පුළුවන්. ඒත් ඉතින් මේගොල්ලන්ට ඕනේ වුණේ මේක මේ විදිහට රෝ විදිහට ඒගොල්ලන්ට ඉන්ට්‍රඩියුස් කරන්න. ඒ කියන්නේ මේක අනිත් අයට නයිසිනමයිත් හා සිංක් වල මුළු ප්‍රතිඵලය හරි විදියට ඒගොල්ලන්ට ලබා දෙන්න ඕනේ වෙන හින්දා තමයි මම හිතන්නේ ඒගොල්ලන් මේ වගේ ෆෝමියුලා එකක් හදලා තියෙන. ඔයගලන්ටම පේනවා ඇති මෙතනදී දාලා තියෙනවා හයි ස්ට්‍රෙන්ත් විටමින් ඇන්ඩ් මිනරල් බ්ලෙමිෂ් ෆෝමියුලා කියලා දාලා තියෙනවා. ඒගොල්ලන්ම ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ඔයගලන්ට පේනවා ඇති හයි ස්ට්‍රෙන්ත් කියලා. ඉතින් ඇත්තටම නයිසිනමයිත් කියන එක අපේ ස්කින් එකට 5% වගේ තියලා තී කියලා හිතනවා නම් 10%ක් තියෙනවා කියලා කියන්නේ ඇත්තටම සෙන්සිටිව් ස්කින් තියෙන අයට. ඒ වගේම තමයි ඩැමේජ් ස්කින් තියෙන අයට මේක මම හිතන්නේ පොඩ්ඩක් වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. ඇත්තටම ස්කින් එක දනනා වගේ ඉරිටේෂන් එකක් වගේ ඇති වෙන්න චාන්සස් වැඩි සහ ඒක ඇති වෙනවා. සමහරක් අය කියනවා මේ මෙච්චර පොපියුලර් ප්‍රොඩක්ට් එකක් වුණාට මම පාවිච්චි කරනකොට මට ඒකෙන් කිසිම විදිහේ ප්‍රතිඵලයක් ලැබුණ නැහැ කියන එක නෙමෙයි. මට ඒක රියැක්ට් කරනවා, මගේ ස්කින් එක රතු වුණා, රෙඩ්නස් එකක් ඇති වුණා, ඔන්න ඔය වගේ කියන කට්ටිය ඉන්නවා. ඉතින් මම රෙකමෙන්ඩ් කරන්නේ ඔයගොල්ලන් නයිසිනමයිඩ් දි ඕඩිනරි නයිසිනමයිඩ් එක පාවිච්චි කරන්න හිතාගෙන ඉන්නවා නම් මුලින්ම ඔයගොල්ලන් පැච් ටෙස්ට් එකක් කරලා ඊට පස්සේ ඔගලන් භාවිතා කරන්න. පැච් ටෙස්ට් එකක් කොහොමද කරන්නේ කියලා මම මගේ ది ඕඩිනරි පීලිං සොලියුෂන් වීඩියෝ එකේ පැච් ටෙස්ට් කරන විදිහ මම සඳහන් කරලා තියෙනවා. පුනම් වුණොත් ඉදිරියේදී පැච් ටෙස්ට් කරන විදිහ ගැන වෙනමම මම වීඩියෝ එකකින් අරගෙන එන්නම්. දැනට ඔගලන් ඒ වීඩියෝ එකේ බලලා හරි විදියට පැච් ටෙස්ට් එකක් කරන්නේ කොහොමද කියලා බලලා ඒක ඔගලන්ගේ ස්කින් එකට කිසිම විදිහේ රියැක්ට් කරේ නැත්තම්, ඒ කියන්නේ ඔයගලන්ට ඉරිටේෂන් වගේ දෙයක් ඇති වුණේ නැත්තම් පමණක් මේක පාවිච්චි කරන්න. ඒ වගේම තමයි ඔයගලන් පාවිච්චි කරගෙන එනවා නම්, දිගටම පාවිච්චි කරනවා නම්, එතකොට ඔයගලන් මතක තියාගන්න අනිකුත් සූදින් ඉන්ග්‍රීඩියන්ට් ටෝනර්ස් වගේ දේවල්, ඒ කියන්නේ ස්කින් එක කාම් කරන ප්‍රොඩක්ට්ස් එක මේ නයිසිනමයිඩ් එක පාවිච්චි කරන්න. සහ මේක පාවිච්චි කරන්න ඕනේ ඩ්‍රොප්ස් දෙකක් හෝ තුනක් පමණ. ඒ කියන්නේ වැඩිපුර අරගෙන මේක පාවිච්චි කරන්න යන්න එපා. එතකොටත් අපිට මේක වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. ස්කින් එකට වැඩි රෙඩ්නස් වගේ දෙයක්, ඉරිටේෂන් වගේ දෙයක් ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒකත් මතක තියාගන්න ඕනේ. භාවිතා කරන්න ඕනේ ඉතාමත්ම ස්වල්පය. ඒ කියන්නේ ඩ්‍රොප්ස් දෙකක් තුනක් හොඳටම ප්‍රමාණවත්. ඒ වගේම තමයි භාවිතා කරනකොට අනිකුත් ඒ කියන්නේ සූදින් දේවල් සූදින් ප්‍රොඩක්ට්ස් අරගෙන මේකත් එක්ක භාවිතා කරන්න.